තිලක් ජයසේකර YouTube channel එක තුලින් ඔයාලට අද කියන්නේ වැදගත් දෙයක්. මොකක්ද? මැණික් සම්බන්ධව කාරණා. මම හොයාගෙන තියෙනවා ඔයාලට මැණික් පුලුස්සන උඳුනා. ඒක තුලින් ඔයාලට මැණික් පුලුස්සන්න පුළුවන්. ඔයාලා මැණික් කර්මාන්තය ගැන දන්නවා. ලංකාවේ මැණික් කර්මාන්තය. මං ඉහතත් දාලා තියෙන ලංකාවේ මැණික් හොයාගන්න හැටි, ඔයාලගේ වත්තෙන් මැණික් ගලක් හොයාගන්න හැටි, මැණික් හඳුනා ගන්න හැටි, මැණික් ගරණ හැටි, මැණික් කපන හැටි, ඒ වගේ පාඩම් ටිකක් ඔයාලට මම දාලා තියෙනවා. ඒවට ගොඩක් අය ප්‍රතිචාර දක්වලා තියෙනවා. ඔයාලා හැමතිස්සෙම මගෙන් අහන්න ඕනේ කෙනෙක්. මං හැම වෙලාවෙම හැම එක්කෙනෙකුටම මං දන්න උපදෙස් ටික දෙනවා. ඔයාලා ඒ වගේ මැණික් ගලක් හොයාගන්න. මම මේ හොයාගෙන තියෙන්නේ මේ උඳුන. මේ උඳුනෙන් පුළුවන් අපිට මැණික් පාට අඩු මැණික් පුච්චල ලොකු ගානකට විකුණ ගන්න. ගෙවුඩ පුච්ච ගන්න පුළුවන්. තෝරමල්ලි පුච්චන්න පුළුවන්. අඹතේ, ඉරිංචි, සර්කන් මේ ගොඩාක් මැණික් වර්ග පුච්චල වැඩි ගානකට විකුණන්න පුළුවන්. අද තියෙන වෙළඳපළක් තමයි ඒක. ඔයාලා දන්නවද අපේ ලංකාවේ මැණික් ටිකට මොකක්ද උනේ කියලා? අපේ ලංකාවේ මේ ක්‍රමේ ඉස්සර ඉඳන් තිබුණා. අවුරුදු 10 ගානකට ඉස්සර ඉඳන්ම මේ ක්‍රමේ තිබුණා. මැණික් පුලුස්සලා වැඩි මිලකට විකුණලා ආදායමක් ලබා ගන්න ක්‍රමේ තිබුණා. නමුත් අපිට අපේ රටේ තියෙන අනික් ඒ වගේම අපේ රටේ තියෙන දුර්වලකම් නිසා මොකක්ද දන්නවද උනේ? අපේ ඒ පිලිස්සුම් කර්මාන්තය ඊතරම් උඩට ආවේ නැහැ. ඊට පස්සේ මේ පහුගිය මට පේන දැන් අවුරුදු 30කට වගේ ඉස්සෙල්ලා මට මතක විදියට අර ගෙවුඩ කියන මැණික් වර්ගයට මිලක් තිබුණේ නැහැ ලංකාවේ. ඒවා මිනිස්සු වීසකලා. ඊට පස්සේ මේ ගෙවුඩ කර්මාන්තයේ ගෙවුඩ පුලුස්සලා මැණික් නිල් මැණික් කරන ක්‍රමය හොයාගත්ත තායිලන්තේ. ඊට පස්සේ තායිලන්තයේ ඔක්කොම බයරලා ඒ මුදලායිලා ගනුදෙනු කරවෝ ලංකාවට ආවා. ඔයාලට මතක ඇති පහුගිය කාලෙක තායිලන්තයේ ඇවිල්ලා මෙහි මැණික් ගෝණි ගණන් එකතු කරගත්තා. මැණික් ටික ගෝණි ගණන් එකතු කරගෙන ඒගොල්ලෝ ඒවා සම්පූර්ණම අරගෙන ගියා. අරගෙන ගිහිල්ලා ඒගොල්ලන්ගේ රටේදී ඒගොල්ලෝ ඒවා පුච්චනවා. පුච්චලා නිල් මැණික් කරනවා. නිල් මැණික් කළා ඒගොල්ලෝ විශාල වශයෙන් පොහොසත් වෙනවා. වෙන මැණිකුත් එහෙමයි. පාට අඩු ඒවා ගිහිල්ලා පුච්චන. ඒ වගේ මේ මැණික් ක්ෂේත්‍රයේ සෑම ගලක්ම එක එක්කෙනාගේ අත්දැකීම් අනුව මේ ග්‍රාමීය මට්ටමින් තමන්ගේ දැනුම පාවිච්චි කරලා, බුද්ධිය පාවිච්චි කරලා, එක එක්කෙනාගේ රහස්කම් පාවිච්චි කරලා එක එක බිස්නස් මේක වෙනවා. දැන් ඊට පස්සේ තායිලන්තයට මොකද වුනේ? ලංකාවේ නීතියක් දැම්මා රෆ් ගල්. ඒ කියන්නේ කපන්න නැතුව ගල් ගෙනියන්න බෑ කියලා. ඒගොල්ලෝ ඊට පස්සේ මෙහෙ පුච්චන්න පටන් ගත්තා. එතකොට තමයි අපේ අයටත් ඇස් පෑදුනේ. දැන් මොකද වෙන්නේ? ලෝකේම මිනිස්සු ලෝකේම මැණික් ගලක් ගන්න ඕනොත් ලංකාවට එන්නේ කට්ටිය. එනවා අඩුයි. මොකද හේතුව? ලංකාවට ආවොත් එයාට අවශ්‍ය ගල හොයාගන්න සෑහෙන දවසක් යනවා. හැමතැනම මුදලාලිලා ගාවට ඇවිදින්න වෙනවා. තායිලන්තයට ගියාම එහෙම නෙමෙයි. Tamanට ඕනි ගල ගන්න පුළුවන් එක තැනකට ගිහිල්ලා. එතකොට දවස් 10ක් මාසයක් රස්ತೆ ආදී වෙන එක නවතින එතරම් යාලට ලාභයි. ඒක නිසා ඔක්කොම යන්නේ තායිලන්තයට. තායිලන්තයට ගිහිල්ලා මැණික් ගල ගන්න. ඒ තායිලන්තයේ තියෙන නිල් මැණික් ඔක්කොම ලංකාවෙන් ගෙන්නේ. උච්චපො. ඔයාලා පුදුම වෙයි. අපේ හැම එකක්ම එහෙමයිනේ. අපිට හොඳ දේ නැහැ. අපිට දැන් අපේ මූද වටේම තිබ්බට හොඳ මාළුවෙක් කන්නත් නැහැ දැන්. අපිට හොඳ තේ කොළ තිබ්බට හොඳ තේ බොන්න අපිට නැහැ. අපිට හැමදේම එහෙමයි. අපිට හොඳ බස් එකක යන්න නැහැ. බස් කියලා අපි යන්නේ ලොරි වල. අපිට හොඳ ජපන් වාහනයක් ගන්න නැහැ. අපි ඔක්කොම කබල් වාහන, කන්ඩිෂන් අඩු වාහන වල යන්නේ. හැමදේම අපිට නැතිලා යනවා. නමුත් ඔයාලගේ වත්තේ මැණික් ගලක් තියෙනවා, මැණික් තියෙනවා. ඒ වයින් සැප විඳින්නේ වෙන අය. අපි තාම දුක විඳිනවා මැණික් තියාගෙන.
ලංකාවේ පොළොවේ මැණික් තියෙනවා මේ මුළු රට ගොඩ ගන්න. නමුත් ඒවා පිටරට ඇදිලා යනවා. ඔයාලට හම්බ වෙන්නේ නැහැ. ඇයි ඒ? ඔයාලා දැනුවත් නැති නිසා. ඒක නිසා තමයි මම මේ මගේ රියල් තින්කින් තුළින් ඔයාලට කියලා දෙන්නේ මේ හැම පාඩමක්ම. එතකොට ඔයාලට පුළුවනි මේ මගේ දැනුම අරගෙන තව දැනුම හොයලා අරගෙන ඔයාලගේ වත්තේ ඉන්න ගමන් විනෝදාංශයක් වශයෙන් මේ මැණික් හොයන ක්‍රම දැනගන්න. මේ මැණික් පුච්චන ක්‍රම දැනගන්න. මේ තාප උදුණක් අපි කඩෙන් ගන්න ගියොත් සෑහෙන මිලක් යනවා. කවදාවත් ඒක අපිට කරන්න බෑ. ඉතින් මේ දැනුත් තියෙනවා කටින් පිඹලත් ගල් පාට කරන ක්‍රමය. ඉතින් මම මේ කටින් පිඹලා ගල් පාට කරන ක්‍රමයට මම උදුණක් හදලා තියෙනවා. කටින් පණ දාගෙන පිඹින්න ඕනේ නැහැ. ඉක්මනට ඔයාලට පුච්චගෙන එහෙම කරන්න පුළුවන්. ඔයාලා එකපාරට ලොකු ගලක් හම්බෙච්ච ගමන් පුච්චන්න යන්න පය ගැන දැනුවත් වෙන්න චූටි ගල් දාලා ඔයාලා අත්දැකීමෙන් අරගෙන ඒක බලන්න. ඔයාලට ඕන තරම් දේවල් හදන්න පුළුවන්. තව වීදුරු වලින් ඔයාලට පුළුවන් කැටයම් කරන්න. නොඑක් දේවල් කරන්න පුළුවන් මේ පිලිස්සුම් කර්මාන්තය තුලින්. නම් මගේ අනිත් ඒවාත් බලන්න මම හිතනවා මම ඊළඟට මේ හොඳින් පුච්චලා පෙන්නනවා ඉදිරියේදී මොනවද පුච්චන්න පුළුවන් කියලා. අපිට මේ පුච්චන්න පුළුවන් මේක වැඩි දියුණු කරගන්න පුළුවන් ඔයාලට ඕන විදියට. ඒකත් මම ඉදිරියේදී කියලා දෙන්න. ඔයාලා එනම් බලන්න මේ වගේ තාප හොඳුනක් විසින් ඔයත් මැණික් ගල පුච්චලා කෝටිපතියෙක් වෙන්න. පොඩි ගල් වලින් පටන් ගන්න. එහෙනම් ඔයාලා මේක යාළුවන්ට ෂෙයා කරන්න. නෑ කියලා හිතන්න එපා. 120%ක්වත් මේ ලංකාවේ තියෙන මැණික් ටික තාම අරගෙන නැහැ. අපි රජෙල්ලුත් ඒවට උදව් කරන්නේ නැහැ. ඒකයි තියෙන ප්‍රශ්නේ. බාධක තියෙන්නේ. ඉතින් අපි පරිසරයත් රැක ගන්න ඕනි. පරිසරයත් රැකගෙන එහෙම තමයි අපි මැණික් හොයන්න ඕනි. එහෙනම් ඔයාලා බලන්න මේකෙන් යම් දැනුමක් ඔයාලට ගන්න. ඔයාලගේ දියුණුවට මේ බොහොම අමාරු කාලේ ඔයාලට ජීවත් වෙන්න කීයක් හරි හොයාගන්න ක්‍රමයක් තමයි මම මේ කියලා දෙන්නේ. දැන් අපිට මැණික් ගලක් හම්බ වුණත් අපිට හරිය මිලක් හම්බ වෙන්නේ නැහැ. ඒකයි කියන්නේ අපි. දැන් බලන්න අපිට ගම්මිරිස් වැලකට ගම්මිරිස් කිලෝ එකක් කීයද අපිට හම්බ වෙන්නේ? ගම්මිරිස් කිලෝ එකට හම්බ වෙන්නේ කීයද? ගම්මිරිස් කිලෝ එක ගන්න එක්කෙනා තව ගාණක් ගන්නවා. ඊට පස්සේ පිටරට යන එක්කෙනා තව ගාණක් ගන්නවා. ඒකට පිටරටෙන් ගෙනියන එක්කෙනා තව එකක් ගන්නවා. එහෙ තව ගන්නවා. කීයකට විකුණනවද? ඔයාලා දන්නවනේ මේ මිල වැහිලා තියෙන්නේ. ආන්න ඒක. ඒකට ඔයාලටම පුළුවනි ඔයාගේ ගලක් පුච්චලා කපලා ඔය කියන ක්‍රමයට වැඩි මිලක් ඔයාලටම ගන්න පුළුවන්. එහෙනම් නැවත හමු වෙමු.